Welcome to EPL channel. ටිකක් වෙනස් විදිහේ වීඩියෝ එකක් how to execute correctly. videos බලන්න ඕන විදිය ගැන කියලා දෙන වීඩියෝ එකක්. ඉතින් මේ ගොඩාක් inquiries වෙනවා මගේ EPL page එකේ EPL hub එකේ group එකේ පළවෙනි post එක pin කරලා තියෙනවා මෙහෙම මේ categories වලට වෙන් කරලා බලන්න කියලා. ඒක බලලත් ගොඩාක් කට්ටිය අහනවා කොහොමද මේක බලන්නේ? කොහෙන්ද පටන් ගන්නෙ මොකද්ද කියලා. ඉතින් සමහර කට්ටිය channel එක ඇතුළට ගිහලා playlist එකක් හොයාගන්නෙත් නැහැ. ඉතින් එහෙම නෙමෙයි මේ ගැන බලන්න මේ කාලේ වැය කරලා මේවා කරලා මේක නොමිලේ තියෙන්නේ. නොමිලේ තියෙන එක බලන්න හැකියාවක් හොයන්න නැහැ කියන්නේ ඇත්තටම කම්මැලි. right එතකොට මම හිතුවේ inquiries වැඩි නිසා දැන් හොයන කට්ටියක් තියෙනවනේ right. ඔයාලට තේරුමකුත් නැහැ. right මේක මම මෙතන ඉඳන් පටන් ගන්න කියන්නේ beginner කෙනෙක්. කියන්නේ පටන් ගන්න කෙනෙක් කොහොමද මේක execute කරගන්නේ කියලා. හරි method එකට. ඉතින් කරගෙන යන කෙනෙක්ට උනත් බලන්න පුළුවන්. ඉතින් අර පුස්තකාලයක වගේ හැමදාටම මේකේ තියෙන දේවල් ප්‍රයෝජනවත් වෙයි. ඒක හරියට execute කරගන්න. right many inquiries ගොඩක් වෙනවා how to start what to watch what missing ඔය ටික තමයි හැම වෙලේම අහන්නේ. ඉතින් මම දැකලා තියෙනවා group එකේ ගොඩාක් ඉන්නවා. එහෙම ප්‍රශ්නයක් වුත් අදාළ වීඩියෝ එක හොයාගෙන share කරන කට්ටිය. ඉස්සර මම මගේ කාලේ තිබ්බ නිසා මම හැකි විදියට ඒ වීඩියෝස් හොයලා මම මෙන්ෂන් කරලා දානවා. ඉතින් channel එකේ වීඩියෝස් තියෙනවා දැන් 570 ගානක්. ඉතින් වීඩියෝස් වැඩි. ඉතින් ඒකෙන් මම හිතනවා ඉතින් ඕගොල්ලන් පොඩ්ඩක් අර කාලේ වැය කරොත් ඒකෙන් පුළුවන් වෙයි ඒකෙන් හොයාගන්න හරියන වීඩියෝ එක. ඉතින් මේ වීඩියෝ එකෙන් පොඩි explanation එකක් එක තමයි දෙන්නේ. ඔයාට කොහොමද මේ පාත් එක හරියට කරගෙන යන්නේ. ඉතින් කොලයක් අරගෙන පටන් ගන්න කෙනෙක් ලියාගත්තා නම් හරි විදියට කරන්න පුළුවන්. ස්පෙන්ඩ් කරන්න ගොඩක් time එකක් වීඩියෝස් එක මේකේ මේ මට subscribe කරලා බලන්නවත් මේ මගේ මේ YouTube එක බලන්න කියලා නේ මම කියන්නේ ඒක download කරගෙන බලන්න. ඉතින් ඔයගොල්ලන්ගේ මුදලත් ඉතිරි වෙයි, කාලයත් ඉතිරි වෙයි. ඒකට ඔයාලට කැමති වෙලාවක බලන්න පුළුවන් නිසා. ඉතින් ගොඩක් කට්ටිය ඉන්නවා මේවා download කරලා MP3 වලට හදාගෙන යනකම් මං අහන කට්ටිය මට හම්බුලක් තියෙනවා. මාත් එක බෙදාගෙනත් තියෙනවා. ඉතින් මේ විශ්වාසයට බොහොම ස්තුතියි. ඉතින් කෙනෙක්ට මේක බලන්න. මම හැම වෙලෙම කියන්නේ එකයි subscribe කරන්න අවශ්‍ය නැහැ මේ channel එකේ තියෙන content බලන්න. ඔයාට අවශ්‍ය නම් බලලා ඔයා මේ download කරගෙන ඒක බෙදා ගන්න අනිත් කට්ටියත් එක්ක. ඒකට YouTube වෙන්න අවශ්‍ය නැහැ. right ඒකයි මම මේ ඒව පස්සේ යන්නේ නැති නිසා. හරි right. එතකොට මෙන්න මේ විදිහට බලන්න. number 1 මුලින්ම බලනවා නම් මම මේක අද create කරපු playlist එක be motivated understanding the path. දැන් මේක පටන් ගන්න කලින් මුලින්ම කරන්න තියෙන්නේ මෙන්න මේ playlist එක ගිහිල්ලා බලන්න. මේකේ තියෙනවා කොහොමද පටන් ගන්න ඕන මොනවාද කරන්න ඕන මොකද්ද වගේ ටාගට් එක කොහොමද ගන්න ඕන අපේ මැජිකල් ෆිගර් එක කියන ලක්ෂයක් හොයාගන්න කොහොමද අන්න ඒ ටික ඔක්කොම කියලා තියෙනවා. එතකොට පටන් ගන්න කෙනෙක් ඔය ඔක්කොම ටික පැත්තකින් තියලා මනස පිරිසිදු කරගෙන මෙන්න මේක බලලා ඉන්නේ. මේක බලද්දි ඔයාලට වැටහි right මේක කරන්න පුළුවන්ද කරලා වැඩක් තියෙද නැත්නම් මේක අතහැරලා දානවද? මෙතනින් ඩිසයිඩ් කරන්න. මොකද ඔයාගේ කාලෙන් ඔය තනිකර ප්‍රයෝජනයක් ගන්න අපරාධයක වෙන දේවල් වලට යොමු කරන්නේ නැති වෙන්න. ඒක ඔයාලට ගොඩක් වැලියබල් වෙයි. right එතකොට ඒකෙන් ලැබෙන පන්නරත් එක්ක ඔයා ඩිසයිඩ් කරනවා right මේක මට කරන්න පුළුවන් කියලා. right අන්න එතනට ආවම බලන්න මගේ බොහොම famous playlist එක ගොඩක් කට්ටිය මේකෙන් තමයි පටන් ගන්නෙ for beginners in dropshipping කියලා playlist එක. videos 61ක් තියෙනවා. ඒක බලන්න. ඒකේ තියෙනවා ඔයාට දැන් පටන් ගන්නකොට කරා ගන්න තියෙන ඔක්කොම දේවල් ටික. එකක්වත් මිස් නොකර ඒ ටික බලාගත්තා නම් ඔයා මේ playlist දෙක බලන ඉවර වෙනකොට ඔයා දැන් කොහොමත් 130ක් 40 මේ confidence level එක වැඩි වගේ. මේක පටන් ගන්න කරන්න යන්න පුළුවන් කියලා. වගේ respect එක ඔයා දන්නවා මොකද්ද වෙන්නේ කියලා. බය නැති කරගෙන. අන්න ඒ ටික. ඉතින් මේකයි අර අධ්‍යයනය කරලා පටන් ගන්න ඕනේ කියන්නේ මේකයි. මේ අපි ගිහිල්ලා දවසින් දෙකෙන් මේක පටන් ගන්න නෙමෙයි දැන්. ඕනම කෙනෙක්ට මම කියන්නේ මම inquiry එක කරුවා මේ ටික බලන්න. බලලා මුලින්ම තේරුම් ගන්න මොකද්ද කියලා. එතකොට නැත්තම් මම GNM product එකක් ගන්නවා. ඒක මම මැද තියන් profit එකක් තියන් මම seller කෙනෙක් මේ buyer කෙනෙක් හොයලා යවනවා. ඒ වගේ මම කියන්නේ ඒකයි Montessori ඉගෙන ගන්න දේවල් ෆ්‍රී තියෙනකොට ඒවා නිකන් මේ හොයන්න එපා. අනික ඒ වගේ දේවල් නොදැනුවත් ඒවා පටන් ගන්නත් එපා. මොකද අපි දන්නවා ගොඩක් තැන් වලට ගියාම පළවෙනි දවසේ කියලා දෙන්න ඔන්න ඕක තමයි. මේක යනවා PowerPoint එකක් show එකක් දාලා මේක පෙන්න දවසේ කාලය යනවා. ඉතින් ඒක නෙමෙයි ඒක already දැනගෙන යන්න. අපි දියුණු වෙනවා කියන්නේ අපි ඉදිරියට යනවා කියන්නේ ඕක. right එතකොට දැන් ලෝකෙත් move වෙනවනේ ඒකයි. ඉතින් මම කියන්නේ ඒකයි මේකේ advanced methods වලට යන්නේ advanced level එකට ගිහිල්ලා කරන්න. ඉතින් මේ playlist වල හැම එකක්ම තියෙනවා begin කරන්න විදිය. ඉතින් මමත් ගොඩක් කැමති ඒකයි. මගෙන් ප්‍රශ්නයක් අහනකොට මුලින් ඉඳන් නෙමෙයි මේ ගැන දැනුවත් අහනවා නම් මටත් ගොඩක් challenging. මම ගොඩක් කැමති මම ටෙස්ට් වෙනවා නම් challenge වෙනවා. ඉතින් එතකොට මගේ දැනුමත් වර්ධනය මට හොඳ දෙයක් යාට දෙන්නත් පුළුවන්. right එතකොට ඊට පස්සේ
මෙන්න මේකත් බලන්න මම ඊට පස්සේ නම්බර් කරන්න ගියේ නැහැ eBay auctions කියන එක බලන්න. ඒක තමයි මේකේ ජීවනාලය වෙන්න පටන් ගන්න කෙනෙක්ට. auctions කොච්චර ජීවත් වෙනවද මම එහෙම කියන්න. auction කොච්චර ජීවත් වෙනවද කියලා මම රිසර්ච් එකම ප්‍රූව් කරලා තියෙනවා. ගොඩක් කට්ටිය මේක හැදෙන්නේ මේ වලින් මීට අවුරුදු එකමාරකට කලින් වගේ සෙල් වෙන්න මම ගොඩක් ස්පේෂා කරන් තියෙන එක සෙල් වෙන්න නැහැ කිව්ව එක සෙල් වෙන්න තැනට අවිල්ලා තිනවා. දැන් කියන්නේ ගෙවන්න තැනට කියලා ඇවිල්ලා තිනවා. ඉතින් අද පටන් ගන්න කෙනෙක්ට පිටිපස්සට ගිහිල්ලා බලුවොත් අපේ ප්‍රශ්නයක් තියෙනවා තිබ්බා මේවා අයිටම් සෙල් කරගන්න බැරි. දැන් සෙල් වෙනවා ස්පේ කරන්න නැති තැනකට එන්න තරම් මේවා ප්‍රයෝජනවත් වෙලා තියෙනවා. අදටත් ඔප්ෂන් එකක් දැම්මොත් හොඳ ගානකට විකුණ ගන්න මෙතඩ්ස් මෙන්න මේක ඇතුලේ තියෙනවා. මේව ටික බලන්න. ඊට පස්සේ අනිත් එක දැන් එලාම් එකක් වදින ඔන්න මෙන්න යන තැන eBay account suspensions කියන තැන. ඉතින් මේකේ suspension හේතු තියෙනවා. අපි මේක හරියට කරේ නැත්නම් suspend වෙනවා. ඉතින් මෙන්න මේව ගැන දැනුවත් වෙන්න. එතකොට කායෙන්වත් අහන්න යන්න අවශ්‍ය නැහැ. මම කියන්නේ උදව් කරන කට්ටිය නැතුව ඉන්නවා කියලා. උදව් කරන කට්ටිය උන තරම් ඉන්නවා. ඒගොල්ලෝ උදව් කරා. හැබැයි වත් මේක ගැන දැනගන්න. තමන්ගේ account එක ගැන තමන් දැනගන්න ඕනේ පිට කෙනෙක් නෙමෙයි. right අන්න එතකොට මේ account එකේ වෙන්නේ මොනවද කියනවා දැනගන්න ඔක්කොම ටික මේකේ තියෙනවා confidence level එක high වෙයි ඔයාලට තනියම මේ කතා කරලා ගන්න පුළුවන් කියලා. මොකද කලිනුත් ඉස්සර eBay කතා කරගන්න අදිමදි කරනවා. භාෂාව බෑ කියලා. ඉතින් දැන් වෙනකොට ගොඩාක් කටි කතා කරනවා. කතා කරලා Tamanට අවශ්‍ය දේ බය නැතුව අහනවා. මේ කතා කරන ෆෝමැට් එක මැසේජ් කරන විදිහ ඔක්කොම තියෙනවා. ප්‍රශ්න වලට මුහුණ දෙන්නේ නැහැ. අන්න ඒවා දැනුවත් වෙන්න. ඉතින් හිතන්න හැම වෙලෙම ඔයා ලංකාවේ ඉඳන් USA වල කෙනෙක් එක්ක කතා කරන්නේ confidence level. අන්න ඒක grow up කරගන්න මේක ගොඩාක් ඉවහල් වෙයි. right ඊට පස්සේ කරගෙන යන්න දැන් පාත් එකට වැටුණාට පස්සේ selling tip and tricks තියෙනවා. මේ tip and tricks වලින් ගොඩාක් දේවල් කරගන්න පුළුවන්. item sell කරගන්න තැනට ගොඩාක් වාට විස්තරාත්මකව දේවල් තියෙනවා. direct shipping ගැන තියෙනවා. ඉතින් direct shipping ගැන අපි කවුරුත් දන්නවා ගොඩක් දේවල් අපිට හොඳ profit එකකට යන්න පුළුවන්. ඒ කියන්නේ video 22ක් තියෙනවා. ඒ ගැනත් බලන්න. එතනින් ඔයාලට ලොකු profit එකකට යන්න පුළුවන්. මේකේ item තෝරන තැන item ගැන අවබෝධය. එතකොට item pack කරලා යවන විදිහ, post office එකට යන විදිහ, අරන් යන්න ඕන මෙවලම් මොනවාද, අලවන්නේ කොහොමද? මේ ඔක්කොම දේවල් තියෙනවා. ඉතින් ඔක්කොම in a one place direct shipping වලට ඒ ඔක්කොම බලලා ඔයාගේ ඒ දැනුමත් අතරින් මේ පැත්තත් යොමු වෙන්න. items to try ගොඩක් කටේ කියන එක තමයි items නැහැ. අද බැලුවොත් කියනවා items නැහැ. මේ playlist එකේ තියෙනවා ඕන තරම් items. ඕකේ ගොඩක් items තියෙනවා. ඒවා හොයාගෙන හොඳ profit ගන්න කට්ටිය. ඉතින් Tamanට අවශ්‍ය වෙන්නේ කාලය වැය කරන්න විතරයි. හරියට බලන්න. ඉතින් එක්කෙනෙක්ට විතරක් හරි ගිය playlist නෙමෙයි මේ. ගොඩක් බහුතරයකට හරි ගියේවා. බලන හැම කෙනෙක්ටම වගේ හරියන ඒවා හරියට execute කරමු. ඉතින් ඔයා කොච්චර execute කරනවද කියන එක තමයි හරියටම හොයාගන්න වෙන්නේ. right එතකොට අනිත් එක branded replica explain. පටන් ගන්න කෙනෙක්ට අනිවාර්යෙන් බලන්න. මොකද හැම ගොඩක් තැන්වල පිටිපස්සේ තියෙන්නේ ඔන්න ඕක තමයි. branded replica දාලා කරන sales. ඉතින් ඒ ගැන දැනුවත් වෙන්න දීර්ඝකාලීනව කරනවා නම් මේක profitable විදියට. ඊට පස්සේ බීරෝ සම්බන්ධ අපිට ලිස්ට් කරන්න බැරි item list එකක් තියෙනවා. මෙන්න මේ ටික නම් අනිවාර්යෙන් ඇහැට හුරු කරගන්න. හුරු කරගෙන මේකේ Google Drive එකේ තියෙන list එකක් සහෝදරෙක් හදලා ඒකත් refer කරන්න. එතකොට list කරන්න ඕනේ නැති items ගැන ඇහැට යයි policy violation නොකර. right ඊට පස්සේ PayPal ගැන තියෙන බය නැති කරගන්න. PayPal vital info එකේ කියලා තියෙනවා. PayPal මොකද වෙන්නේ, කොහොමද වෙන්නේ, limit වෙන්නේ කොහොමද, limit වෙනවා මුණ දෙන්නේ කොහොමද, ලබා දෙන documents මොනවද, හදන්නේ කොහොමද, අන්න ඒ ඔක්කොම තියෙනවා. ඊට පස්සේ PayPal withdrawals තියෙනවා. ඔයා confidence level එක තව වැඩි කරගන්න කොහොමද withdraw කරගන්නේ, කොච්චර ගාණක් withdraw කරගන්නවද, මේකෙන් කොච්චර realistic විදියට අපිට කරන්න පුළුවන්ද කියන එකත් අවබෝධය ලබා ගන්න හැකියි. right ඊට පස්සේ එන inquiries තියෙනවා sessions වලින්, classes වලින්, revisions වලින් කරන්න නැති දේවල්. ඉතින් ඒ සම්බන්ධව eBay PayPal එකේ තියෙනවා ePal එකේ තියෙනවා PayPal කියලා කියන සමාවෙන්න ePal එකේ තියෙනවා ePal hangout මේක මම randomly pick කරලා කරපු කාලයක් කරපු එක. මේක ඉදිරියට කරන්න වෙලාව හම්බුන විදිහට ඒගොල්ලන්ට day to day ලැබෙන ප්‍රශ්න. ඉතින් මේ ප්‍රශ්න අහුවම මම දන්නේ නැත්නම් දන්නේ නැහැ කියනවා ගිල ගන්න නැතුව ඊට අමතරව දන්න දේ ඒ වෙලාවෙ හොඳට explain කරලා කියලා දෙනවා. ඉතින් හොඳට මේකෙන් දෙයක් වර්ධනය කරගන්න පුළුවන් ඔයගොල්ලන්ගේ knowledge එකට. grow with ePal කියලා දෙනවා FB එකේ, Facebook එකේ, group එකේ අහන ප්‍රශ්න වලට කරලා තාම videos 3යි එකේ තියෙන්නේ. ඒකෙත් තියෙනවා හොඳ informations ඒව බෙදා ගන්න පුළුවන්. knowledge tank මේකේ video 22ක් තියෙනවා knowledge tank එකෙන් කරලා ඊට අමතරව තව videos දෙකක් තියෙනවා
PayPal hub එකෙන් host කරපු Q&A session එකකුත් පැය එකයි ගානක. ඉතින් ඒකත් බලන්න. ඒකිනුත් ගොඩක් හොඳ දේවල් ලබා ගන්න හැකි වෙයි. ඉතින් මේ වලින් මේ playlist තුනේ ඔයාලට day to day ලැබෙන ප්‍රශ්න වලට ගොඩාක් පිළිතුරු ලැබේ. ඉතින් හැම වෙලේම try කරන්න refer කරොත් හැම දෙයකටම උත්තර මේක ඇතුලේ තියෙනවා. ඉතින් අනිත් දේ තමයි ඒක යන්න කලින් මම කියන්න තව playlist ගොඩක් තියෙනවා. ඉතින් ඒවා refer කරන්න ඔයගලන්ට එන ප්‍රශ්න විදියට ඒ ටිකත් ඒවට උත්තර ලැබේ. අනිත් එක තමයි මොන හරි issue එකක් ආවොත් type epal beginning no end when searching. YouTube එකට ගිහලා ඔයගේ ප්‍රශ්න දාලා ඉස්සරහට දාන්න epal කියලා නැත්නම් පිටිපස්සට දාන්න epal කියලා 99%ක් මට විශ්වාසයි ඒක ප්‍රශ්නට උත්තරේ තියෙනවා. හදිස්සියක් තිබ්බේ නැත්නම් මට කියන්න. ඒ සම්බන්ධව අනිවාර්යයෙන්ම මම ඒ සම්බන්ධ වීඩියෝ එකක් කරන්න. මොකද ඒක ගොඩක් කට්ටිය ෂෙයා කරගන්න දෙයක් මේක මාත් එක්ක අනිවාර්ය හැමදේටම උත්තර තියෙනවා කියලා. ඉතින් ඒක ලබා ගන්න ඒකෙන් උත්තර ගන්න වගේ සෙලින් හරියට කරගන්න ජීවිතේටත් වැදගත් දේවල් වෙයි. ඉතින් මේ හැම එකේම මම යක්ෂකයා channel එක පටන් ගන්න කියලා හැම වීඩියෝ එකේම පටන් ගන්න දවස්වල අවසාන හරියේ ගොඩක් ජීවිතේට ගන්න පුළුවන් පණිවිඩ ගොඩක් ඇති. ඉතින් අන්න ඒවත් ටිකක් රිෆර් කරගන්න. මේ ඔක්කොම ඕගොල්ලන් ඩෙවලොප් වෙන්න තමයි තියෙන්නේ. right එහෙනම් බොහොම ස්තුතියි. Content will be added accordingly. Use the channel wisely. Content ඉස්සරහට ගොඩක් add වෙයි. ඒ හැම එකකින්ම wisely use කරලා හරියට develop වෙන්න. right එහෙනම් බොහොම විශ්වාස කරලා බලුවට good luck. Think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එක තියෙන PayPal hub එක subscribe කරන්න. යක්ෂකයා channel එක තියෙන යක්ෂකයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධනය ඉදිරියට යන්න. And all the very best. Bring modern Sri Lanka. Happy selling. Watch wisely.